ශ්‍රී ලංකාවේ මේ වන විට පවතින ඉතාම මතභේදයටත් කතාබහටත් ලක්වන මාතෘකාව අන්තර්ජාලය හරහා සමාජ ජාල වෙබ් අඩවි පරිහරණය කරන භාවිත කරන සෑම දෙනාටම ඔවුන්ගේ ඒ සමාජ ජාල පරිහරණය කරන්නට අවකාශ නොලැබීම. එනිසා අපි ඒ සම්බන්ධයෙන් වන කාරණා දැනුවත් වන්නට ඒ සඳහා වන වෘත්තිකයෙක්ට ආරාධනා කළා. බුද්ධික සේනාසේකර ඩිජිටල් අංශ ප්‍රධානී සේවාසහිත කැපිටල් මහරජා සංවිධානයේ ශ්‍රී ලංකා පරිගණක සංගමේ විධායක කමිටු සමාජික. අයිබන් බුද්ධික. බුද්ධික අප දැනගන්නට කැමති ශ්‍රී ලංකා රජය මේ සම්බන්ධයෙන් තීරණ තීන්දුව ගන්න සාකච්ඡාවට කිහිපයක් පවත්වා තිබෙනවා. ඔවුන් පවසන ලබන සිකුරාදාම තත්ත්වය යථාතත්වයට පත්වේවි කියලා. කෙසේ නමුත් මේ සමාජ ජාල වෙබ් අඩවිවලින් වඩාත්ම ජනතාවගේ අවධානය ලක්ුණේ ෆේස්බුක්. දැන් මේ ෆේස්බුක් වල තත්ත්වය කුමක්ද? ෆේස්බුක් වාරණය තමයි දැනටත් ප්‍රධාන ලෙසම තියෙන බව පෙනෙන්නට තියෙන්නේ. ෆේස්බුක් අඩවියට ඇප්ලිකේෂන් එකක් හරහා, අපි කියන ඇප් එකක් කියලා, එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් හරහා ප්‍රවිෂ්ඨ වීමට බෑ. දැන් ෆේස්බුක් සමාගමේ සමාජික ලංකාවට එන්න නියමිතයි කියලා පාර්ශවයක් කියනවා. දැන් රජයේ මේ සඳහා සූදානම්ද? රජයට තිබෙන සූදානම කවරක් විය යුතුද? එහෙම ආරංචියක් මටත් දැනගැනීමට ලැබුණා. එහෙම සූදානමක් තිබෙනවා නම් රජයේ මේ පිළිබඳ සූදානම ගැන මට පැහැදිලි අවබෝධයක් නැහැ. මොන මොන අංශයකින් මේට ප්‍රවිෂ්ඨ වීමට අවශ්‍යයිද කියලා වෘත්තිකයට ඔබල යෝජනා කරන්නේ රජයේ කොමන සූදානමක් තිබිය යුතුද? ප්‍රවේශය විය යුත්තේ මේ සඳහා අදාළ අපි හිතමු නෛතිකම වශයෙන් ආණ්ඩුවකට හෝ අදාළ ආයතනකට හෝ සංවිධානයකට ෆේස්බුක් එක හරහා සිදුවන අගතියක්, එහෙම නැත්නම් අසාධාරණයක්, එහෙම දේවල් වෙනවා පිළිබඳව ඒ කාරණය ෆේස්බුක් සමාගම වෙත යොමු කළා. ඒ සඳහා ෆේස්බුක් ප්ලට්ෆෝම් එක අපි එහෙම නැත්නම් ලබා දීලා තියෙන පහසුකම හරහා සහනයක් හරි එහෙම නැත්නම් ඒ පිළිබඳ තත්ත්වය වෙනස් කරවා ගැනීමට අවශ්‍ය පසුබිම සාදා ගන්න පුළුවන් ප්‍රවේශයක් තමයි අවශ්‍ය වෙන්නේ. දැන් අපි දන්නවා බුද්ධික, දැන් ෆේස්බුක් අදාළ සමාජ ජාල වෙබ් අඩවි ඔස්සේ මේ කොපිරයිට්ස් තියෙන, නැත්නම් යම් නීති මේ අයිතියක් තියෙන යමක් සිදු වුණොත්, සින්දුවක් තිබ්බොත් ඒ පාවිච්චි කරලා ටංගලවුන් බ්ලොක් කරනවා. හැබැයි ඒක සැනකෙම සිදු වෙන දෙයක්. එසෙනින්ම සිදුවනවා. හැබැයි මේ කටයුත්ත එහෙම කරන්නේ නැහැ ඕන්. නෑ, ඇතරම ෆේස්බුක් සතුව එවැනි තාක්ෂණය තිබෙනවා. නමුත් ඔවුන් ඒ වාරණය කරන්නේ ඒක අර වීඩියෝ එකක අපි පෞද්ගලිකව දාන වීඩියෝ එකක අයිතියන් වෙන කෙනෙකුගේ අයිතියක් ඇති සින්දුවක් හෝ අවශ්‍ය දෙයක් ගැබ් වෙන එක වහාම හඳුනා ගැනීමට සමානයි. ඔව්. හැබැයි මේ අවස්ථාවේදී මෙහෙම දෙයක් කිරීමට ෆේස්බුක් එක පැත්තෙන් ප්‍රවේශයක් ලැබිලා නැහැ. ඒ ලැබිලා නැති එක අපිට පුළුවන් මේ අවස්ථාවේදී මේ සයිට් එක මේ අය අඳුනාගෙන ඒවා කරන වාරණයකට වඩා, මොකද ඒක භාෂණය හා ප්‍රකාශනය අදහස් ප්‍රකාශ කිරීමේ නිදහසට බාධාවක් වෙන්න පුළුවන් නිසා. හැබැයි විශේෂයෙන් මේ වගේ දේවල් හඳුනාගන්න, මේකට අපි කියනවා සෙන්ටිමන්ට් ඇනලිසිස් කියලා. ඔව්. එතනට යන්න පුළුවන් වාක්‍ය කියනවා. ඔය කියන්නේ ඒ කියන දේ, අදහස් වෙන දේ හොඳ දෙයක්ද නරක දෙයක්ද කියලා තේරුම් ගැනීමේ සහ ෆේස්බුක් එකට ඒ සම්බන්ධව නිර්ණායකයක් තිබීමේ හැකියාව තියෙනවා. හොඳයි, අපි බලමු තවත් ප්‍රශ්න කිහිපයක්ම අසන්නට තිබුණත් කාලය සීමා සහිතයි. VPN හෙවත් මේ වෙනත් මාර්ගයකින් ෆේස්බුක් එක රෝහ සමාජ ජාල වෙබ් අඩවියට ඇතුළු වන්න ජනතාව පෙළඹෙන එහි තිබෙන අවධානමත් ගැන කතා කරන්න අවශ්‍ය බුද්ධිද? මේක බහුලව සිද්ධ වුණා. මම හිතන්නේ මේ තත්ත්වය ඇති වෙන කලින් ලංකාවේ හුඟ දෙනා දැනන් හිටියේ. හැබැයි මේ VPN කියන එක මම දුටුවා, අදහසක් මතු වෙනවා, අදහසක් හෝමාරු වෙනවා මේක නීති විරෝධී ක්‍රියාවක් කියලා. මම හිතන්නේ මේක නීති විරෝධී ක්‍රියාවක් නෙමෙයි. නමුත් අවධානමක් තිබෙනවා. මොකද අවධානම නොමිලේ ලබා දෙන VPN පහසුකම් ලබා ගැනීම. ඔව්, නොමිලේ හෝ එහෙම නැත්නම් ගෙවා ලබා ගන්න VPN පහසුකම ව්‍යාපාර පවත්වාගෙන යාමට, ව්‍යාපාර අතර සම්බන්ධතා පවත්වා ගැනීමට නීත්‍යානුකූලව පාවිච්චි වුණ දෙයක්. මේක මේ අවස්ථාවේදී පොදු ජනතාව අතරට වැඩිපුර ගියා. මොකද මේ බ්ලොක් කළා, එහෙම නැත්නම් තහනම් කළා තියෙන ෆේස්බුක් වෙත යාමේ ඕල්ටර්නේටිව්, එහෙම නැත්නම් විකල්ප මාර්ගයක්, විකල්පයක් ලෙස මිනිස්සු පාවිච්චි කරන්න පටන් ගත්තා. හැබැයි හොඟද නැ පාවිච්චි කරේ මේක ගැන හරි හැඟීම්, මේක ගැන තියෙන සම්පූර්ණ අවබෝධයකින් නෙමෙයි. මේකේ අනාරක්ෂිතකම
ආරක්ෂිත කමිට වැඩිය වැඩි. හොඳයි බුද්ධික සේනාසේකර ඩිජිටල් අංශ ප්‍රධාන සීමා සහිත කැපිටල් මහරජා සංවිධානයේ අපි අද සාකච්ඡා මේ හොයි මේ දැනුවත් කිරීම සඳහා අපි තවදුරටත් සූදානම්. බොහොම ස්තුතියි ඔබට.